తెరువన్ సార్ నాయ్ రూపాయి జాతిక పాసలే బౌద్ధిస్తాచార విషేట అదాల తవత్ ప్రధాన మాతృకావకనే అది అపి సాకచ్ఛా కరణ లెస్తిలాయిని అపి దన్నాపుతే పహుగే మాస గణనా మురులే అపి ఉసస్పెల ఒయాగే కళా విషయ ధారావట అదాలవ విశేషయమ బౌద్ధిస్తాచార విషేట దగత్తిన ఇతా వెదగత్ మాతృకా రాశియక్ అపి సాకచ్ఛా కలా ఏ అను అద దినేది అపి సాకచ్ఛా కరణ బలాపృత్తు వెన్నే శ్రీ లంకాయ బౌద్ధిస్తాచార్య కిన పాఠమట అదాల మహావిహారే కిన మాతృకావ సంబంధే అపి దన్నవా బౌద్ధ్యంగే ముదుం మల్కడలి సలకన లబన్నే మహావిహారే కీలా ఒకట మతకైతే మీట నుదురు దిన కీపేకటి హెత్తావిది అపి సాకచ్ఛా కరంట ఎదునా మహిందాగమనే గెనత్ ఇన్ అనుతురు లంకావే శాసన ప్రతిష్టాపన వెచ్చ ఆకారే గెనత్ మీట పెర వెడసటహనకది ఏ వెడసటహనే ఈలంగ అధీర హెటిట తమై అపి సాకచ్ఛా కరన బలాపురుత్తు వెన్నే మే మహావిహారయ సంబంధే నేద ఇతి మహావిహారయ మే లంకావే బౌద్ధ్యంగే నెత్తన్ లాంకే భిక్షున్ వహన్సేలాగే ముదుం మల్కడ వెచ్చ మహావిహారయ ఆరంభూనే కొహమద మన వగే పదనమక్ ఎక్కద మే మహావిహారే దీవునోట పత్తునే వికాశనూనే కొయి విధియటద ఇలాంటి మహావిహారే లోక సేవా మొకక్ద ఆగమిక సేవా మొకక్ద సామాజిక సేవా మొకక్ద ఏవగే మహావిహారయ లంకావే సాహిత్య పోషణేట దూన్న రుకుల మొకక్ద అవసాన వశయం అపి సాకచ్ఛా కరణ బలాపృత్తు వినవా మహావిహారయ అనురాధపుర యుగే బింద వెటి మత్ ఎక్క వినాశేట పత్తున్న అనతురువ మొకక్ద ఎత్వెచ్చ తత్వే కిన కారణే గన ఏంద అద దిన అపి సాకచ్ఛా కరణ యాన్ని పౌగే అవురుదు 15 ఇతిహాసే తుల వాగే ప్రశ్నపత్ర ఇతిహాసే తుల అవురుదు 10కట వడా దిగిన దిగిన ప్రశ్న వల్ట ఆపు మహావిహారే గన అవస్థా కీపేకిది మహావిహారే గన ఏ తేరవాదే గన విభజ్యవాదే గన ఏమత్ నత్తం మహావిహారే భిక్షున్గే విప్లత్తే గన మహావిహారిక భిక్షున్ వహన్సేలాగే క్రియాకలాపయాన్ గన రజవరు మహావిహారేట ఉదవ ఉపకార కరపు ఆకారే గన తమై అహన్ ఏంద అపి మే పాడు మీది బలాపురుత్తు వినవా మహావిహారయ హా సంబంధ సీలుమ కారణాలు గన సాకచ్ఛా కరన్ నేద ఏనం దరువుని అపి అది ఇగిన గన్నే అనురాధపుర మహావిహారయ గన నేద విశేషయం అపి దన్నవా మహిందాగమనయత్ ఎక్క బుదుహాముదురువ పిరువంపాల అవురుదు 236కట పస్సే మీదుహాముదురువ పొసం పోయే దవసక లంకావట వెడమ కరను ఏ లంకావట వెడమ కరపు ఐతిహాసిక దూత మేవరే ప్రతిఫలయక్ హెటియట ఒబ దన్నవా ముటశివ రాజ్యురువంగే రాజకీయ ఉద్యానయ ఏ ముటశివ రాజ్యురువంగే రాజకీయ ఉద్యానయ విచ్చ మహామేఘవనారామే మహమేవునా విన పూజా కరనువా ఏ మహామేవునా విన పూజా కరీమ ఎక్క తమై మహావిహారే కిన యోధాయతనే బిహివెను లభిన్ని నేదు ఇతిన్ అపి మీట పెర పాడమక దియోగేన సాకచ్ఛా కరంట ఎదునా మహావిహారే ఆరంభయ హా సంబంధ వెదగత్తన కారణ్యం నేదు ఇతిన్ ఏత అతీతే ఇందలమ బౌద్ధ్యంత వెదగత్తిచ్చ లోక సేవావక్ వెచ్చ ప్రధాన మధ్యస్థాని ఇతిహాసే గన తమ అపి హోల బలన్న లాస్ట్ వెన్ని నేదు పుతే పండుకాపే రజ్జురంగే పుత్రావిచ్చ ముటశివ రజ్జురు బహుమ అభిమానయుక్త విశాల ఉయన కదాగత్త మేకట అపి కానీ రాజకీయ ఉద్యానీ కీలా ఇక మహా వెస్సక్కటిచ్చ దాసుకు తమ వివృత కరాన్ని ఏంద ఇక మహామేఘవనారామే కీలా అపి పహుగే సతీక వెడ సదాంగ దిగిన గత్త మే మహామేఘవనారామే కిన యోధ ఉయన మిహిదు మహారాతన్ వహన్సే ప్రధాన భిక్షంగా విషయ దేవనపాతిస్స రజ్జురు పూజా కరను ఒకటి మతకైతే కాల ప్రాసాదే నిర్మాణే వీమత్ ఎక్క మిహిదు హాముదురు హంబెన్న గిహిల్లా రజ్జురు అహనవా స్వామిని మమ మాసత్ విలాతీన రాజకీయంగే ఉద్యాని ఏ మహామేఘవనారామ హిట బోహన్సిట పూజా కరన్న హదాన్ని ఇక పూజా కరాన్ని కొహమది కీలం ఇతర మిహిందు హాముదురు మితింది కీనవా రజతుమని పేర బుద్ధుజానన్ వహన్సేట లట్టివన కీన రాజకీయ ఉద్యానయ మగధాధిపతి బింబిసార రాజ్యురు హదల పూజకలే కొహమద ఏ క్రమేటమ సతర దిగేం పెమిని నొపెమిని వెడమకల వెడమ నొక్కల భిక్షంగా వినువేం మే ఆరామే హదల పూజా కరన్నే కీల కీనం ఏ విధియట మహామేవునావ కీల హందన అక్కర 2600క విశాలత్వేకిం భూమ పిరీసకిం యుక్త ఏ మహామేవునా ఉయనాసి తమ్మై మే పంసల లంకావే పలవెని ఆరామే గుడనగిన్న పటంగాన్ని నేద విశేషం ఒక మతక తియాగాన్న మే మహామేవునా ఉయన అక్కర 2600క విదర తీయను సామాన్యం దళవశే ఏ అక్కర 2600 అస్సే హదపు విశాల పంసల ఆరామే తమై మహామేవునావ అస్సే హదపు ఇక తమై మహావిహారే నేదు ఎత్తరమ ఒక పస్సే కాలే టికెన్ టిక టికెన్ టికె వెడివేలా ఒక్కోగేమ అంక ఇక మూల్తెన హింద తమై మహావిహారే కీలా కియాను నెత్తం మేక తిస్స రాజ్యురు హదపు ఆరామే హింద మొకక్ది తిస్స ఆరామే
නේද? පාටලිපුත්තේ අශෝක හදපු ආරාමයේ අශෝකාරාමයේ නම් නේද? ලංකාවේ තිස්ස රජුරු හදපු ආරාමයේ තිස්ස ආරාමයේ. ඔක දෙවන පෑ තිස්ස රජ දවස ප්‍රසිද්ධ වුණේ කොහොමද? තිස්ස ආරාමයේ කියලා. පසු කාලිනවන්නට තමයි ඕක මහා විහාරය බවට පත් වෙන්නේ නේද? ඔන්න දැන් මහා විහාරයේ ගොඩනැගෙන ආකාරය අපි දැන් හොයලා බලන්න ඕනි. මහා විහාරයේ ආරම්භය සම්බන්ධයෙන් කතා කරද්දී අපි දන්නවා ක්‍රිස්තු පූර්ව 307, ඒ කියන්නේ බුදුහාමුදුරුවෝ ක්‍රිස්තු පූර්ව 543 පිරිනමම් පෑවේ. එන්න අනුතුරු අවුරුදු 230ක් අඩු කළාම අපිට හම් වෙන්නේ ක්‍රිස්තු පූර්ව 307. ක්‍රිස්තු පූර්ව 307 දී මහින්දාගමනය සිදු වෙනවා. එහි ප්‍රතිඵලයක් ඇටියට තමයි ඒ දූත පිරිසට ඒ වික්ෂංඝයාට මේ ආරාමය පූජා කරන්නේ. මේ ආරාමයේ අස්සේ හදපු මේ විහෝද පන්සල වර්ග ප්‍රමාණය අක්කර 260ක් කියලා තමයි ලංකාවේ පුරාවිද්‍යාඥයෝ, ඒ වගේම ඉතිහාසඥයෝ, ඒ වගේම ඒහා සම්බන්ධ ක්ෂේත්‍රයේ නිලින අයගේ මතය වෙන්නේ නේද? එහෙනම් මහා විහාරය කියන ගොඩනැගිල්ල පන්සල නේද භූමි ප්‍රමාණය අක්කර කොච්චරද ළමයි? අක්කර 260ක් නේද? අක්කර 260ක් නේද? මුල් කාලේනෝ මහා විහාරය තනි ආයතනයක් නෙවෙයි. තූපාරාමය, චේතිය විහාරය, ඉසුරුමුණිය, වෙස්සගිරියත් එක්ක මේක සම්බන්ධ වුණා. එතකොට මෙතන 4යි මහා විහාරයයි 5යි නේද? මේවාට අපි මුල් කාලිනව කිව්වේ පංච මහා ආවාස කියලා. පංච මහා ආවාස. මම මීට කලින් ඔබට කිව්වා වල්පොළ රාහුල හාමුදුරුවන්ගේ ග්‍රන්ථයක සඳහන් වෙනාත් කියනවා කියලා මහා විහාරයේ ගොඩනැගෙන ආකාරය නේද? වික් සංඝයා වහන්සේලාට අවශ්‍ය කරන සීලුම ආකාරයේ කුටි නේද? සක්මන් මළු, ලහබත් ගෙවල්, දානශාලා, ධර්මශාලා නේද? ජත්තාගාර පුකුණු, ගිනිහල්ගේ පුකුණු නේද? මේ අනාදී සියලුම දේවල් සම්පූර්ණ වෙන විදිහට තමයි මහා විහාරය මුල් කාලීනව ගොඩනගනු ලැබු නේද? මේ ආකාරයට ගොඩනැගිච්ච මහා විහාරයට අයත් සිද්ධස්ථාන පහක් තිබෙන හින්දා තමයි පංච මහා ආවාස කියලා මුල් කාලීනව කිව්වේ නේද? ඔබ අද දැන් තිරේ දකිනවා ඒ පංච මහා ආවාස වලට අදාළ වෙන ස්ථාන කීපයක් ගැන නේද? එතකොට ඒ ස්ථාන කීපයෙන් විශේෂයෙන්ම ඔබේ මතකයට එනවා වම් අත පැත්තේ ඔබට දැක ගන්න පුළුවන් වෙනවා, අදටත් දැක ගන්න පුළුවන් වෙන ඉසුරුමුණිය නේද? ඊළඟට වෙස්සගිරිය තියෙනවා, ඊළඟට තූපාරාමය. මේ ස්ථාන තුනම කවුද හදන්නේ? දේවානම්පියතිස්ස රජුරෝ නේද? මෙතනට තව අඩවි චේතියගිරි, එහෙම නැත්නම් මිහින්තලේ, අවසන් වශයෙන් මහමෙවුනාවේ තියෙන මහා විහාරයත් එක්ක තමයි පංච ආයතන බිහිවෙනු ලබන්නේ නේද? රයිට්. මේ ආකාරයට ආරම්භ වෙච්ච මේ මහා විහාරය පසු කාලීනවන්නට ක්‍රමක්‍රමයෙන් වර්ධනීයත්වයට පත් වෙනවා. දේවානම්පියතිස්ස රජුරන්ගෙන් පස්සේ උත්තිය රජුරු, උත්තිය රාජ පරම්පරාවෙන් පස්සේ ක්‍රමක්‍රමයෙන් නේද අවසානයේදී දුටුගැමුණු රජුරු රාජ්‍යත්වයට පත් වෙනවා. දුටුගැමුණු රජුරන්ගෙන් පස්සේ සද්ධාතිස්ස, ඊට පස්සේ සද්ධාතිස්සගෙන් පස්සේ තුල්ලත්තන ලජතිස්ස, ඊළාට කල්ලාටනාගහ වලගම්බා, වලගම්බා රාජ්‍යත්වයෙන් පස්සේ අසේලින් අනතුරුව මහසෙන් රජුරු. මේ ආකාරයට ක්‍රමක්‍රමයෙන් විකාශනීයවත් එක්ක මහා විහාරය ලංකා පුරාම විහිදිච්ච විශාල යෝධ ආයතනයක් වුණා. විශේෂයෙන්ම මහා විහාරය ඒ විවිධ සිද්ධස්ථාන 364කින් සමලංකృతව තිබුණායි කියලා නිකාය සංග්‍රහය කියනවා නේද? ඒතොර ලංකාවේ නිකාය ભેදය ගැන සඳහන් වෙන නිකාය සංග්‍රහය කියනවා මේ ආකාරයට මහා විහාරය සියලුම වේර විහාර සිද්ධස්ථාන, ඒ විතරක් නෙමෙයි පිරිවෙන්, විශේෂයෙන්ම පිරිවෙන් මේ සියලුම දේවල් එක්ක 364කින් සමන්විත වෙලා තිබුණායි කියලා නේද? විශේෂයෙන්ම මහා විහාරයේ මේ ආකාරයට භෞතික ගොඩනැගිලි හැදෙද්දී, භෞතික වශයෙන් යම් යම් ස්ථාන ගොඩනැගෙද්දී අපිට අමතක කරන්න බෑ අතර තිබිච්ච අටම ස්ථාන ගැන නේද? මම මීට කලින් පාඩමකදීත් ඔබට කියා දුන්නා ශාසන ප්‍රතිස්ථාපනය කියන පාඩමේදී අටම ස්ථාන ගැන නේද? ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ, ලෝවා මහා ප්‍රාසාදය, ඒ දෙක හැරෙන ඉතුරු ස්ථාන 6ම ස්තූප නේද? රුවන්මැලි මහාසෑය, මිරිසවැටිය, ජේතවනය, අභයගිරිය, ලංකාරාමය නේද? මේ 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 ආකාරයට තුපාරාමය, මේ ආකාරයට ස්ථාන 6ක් නේද? ඉතින් මේ අටම ස්ථානත් නේද? ඒ අටම ස්ථානෙන් බොහෝමයක් අයිති උනේත් මහා විහාරයට. මම තව පොඩ්ඩෙන් කියලා දෙන්නම් බොහෝමයක් යද්දී අය කීපයක් නොකියන්නේ කියලා නේද? අටම ස්ථානම මහා විහාරයට නොවේ පුතේ, ඒක මතක තියාගන්න. හරිද? ඒක මම තව පැහැදිලි කරලා ලං ඉදිරියේදී. ඉතින් අටම ස්ථානෙන් බොහෝමයක් අයිති උනේ මේ මහා විහාරයටමයි නේද? විශේෂයෙන්ම මහා විහාරය සම්බන්ධයෙන් කතා කරද්දී භික්ෂු සංඝයා වැඩවාසය කරපු ස්ථානත් ඔබ දැන කියා ගන්න ඕනි. භික්ෂු සංඝයා වැඩවාසය කළේ පුතේ මහා විහාරයේ ස්ථානයක් තුපාරාමය,
අනිත් ස්ථානය ලොවා මහා ප්‍රාසාදය. විශේෂයෙන්ම දුටුගැමුණු රජුරුව ගොඩනංවලද ලොවා මහා ප්‍රාසාදය නේද? අදරත් අපිට දැක ගන්න පුළුවන් ගල් කණු 1600ක් නිරුපද්‍රිතව තියෙනවා නේද? ඔබ අනුරාධපුර නගරය බලන්න ගිය වෙලාවක බලන්න ජයශ්‍රී මහා බෝධිය ගා ඉඳන් ඔබ රුවන්මැලි මහා සෑය දෙසට ගමන් කරනකොට නේද? ඒ ප්‍රධාන පාරේ ඒ දෙසට ඇහැලා තියෙන පාරේ දකුණු කෙළවර වන්නට මේ ලොවා මහා ප්‍රාසාදය දකින්න පුළුවන් වෙනවා. ගල් කණු ටිකක් තියෙන. ඒ කාලේ සංඝාරාමයක් භික්ෂු ආවාසයක් නේද? සීමා මාලකයක් හැටියට තමයි තිබුණේ. තට්ටු නමයක් ලොකුයි. ඔහොම තට්ටු නමයක් තිබුණා. නේද? කාලයක් කල්ලාට නාග රජුරුවන්ගේ කාලේ පහළම මහල නේද? යට තට්ටුව වෙන්නලා තිබුණේ සාමාන්‍ය භික්ෂුන්ට, පෘථග්ජන භික්ෂුන්ට පළවෙනි මහල. දෙවෙනි මහල ත්‍රිපිටක ධාරක භික්ෂුන්ට. තුන්වෙනි මහල සෝවාන්ලාභී භික්ෂුන්ට. හතරවෙනි මහල සකෘදාගාමී භික්ෂුන්ට. පස්වෙනි මහල අනාගාමී භික්ෂුන්ට. 6, 7, 8, 9 තට්ටු හතර රහතන් වහන්සේලාට. දාස් කරම් භික්ෂුන් වැඩම කළා කොහෙද? වැඩ වාසය කළා කොහෙද? ලොවා මහා ප්‍රාසාදේ නේද? ඊට අමතරව ථූපාරාමයත් ඔබ දන්නවා, අහලා තිනවා ථූපාරාම විනය සංගායනාව ගැන නේද? ථූපාරාමයේ ආශ්‍රිතවත් භික්ෂුන් වහන්සේලා වැඩ වාසය කළා. ඒ තේරවාදී භික්ෂුන් වහන්සේලා බහුල වශයෙන් දැක ගන්න පුළුවන් වෙච්ච ස්ථාන. විශේෂයෙන්ම මහා විහාරයේ වැදගත්කම ගැන අපි කතා කරමින් ඉන්න මේ වෙලාවේ අපිට වැදගත් වෙනවා මහා විහාරයේ කරපු සේවාවන් ගැන. මහා විහාරයේ පුතේ රජවරුන් තනපු ආයතනය, රජවරු තැනු නැසු පෙරදු ආයතනය හැටියට තමයි සලකන්නේ. මහා විහාරය නැත්තම් යම් කිසි තැනකට රාජබලය ලබා ගන්න බෑ නේද? භික්ෂුන් වහන්සේලා මහා විහාර එකක නැත්තම් කැමති නැත්තම් වැඩේ සාර්ථක වෙන්නේ නෑ. අපි මේක දැක්කා කොහෙදිද? සද්ධාතිස්ස රජුරුවන්ගේ වැඩිමහල් පුතු දෙන්නාගේ ගැටුමත් එක්ක නේද? වැඩිමහලා සිටිද්දී නේද බාලයා පත් වෙනවා නේද? ලජ්ජතිස්ස තුල්ලත් වෙන කතාවේදී අපි ඕක දැකලා තියෙනවා නේද? අයියාට රජකම දෙන්නේ නැහැ හාමුදුරුවෝ මහා විහාරයේ තරහයි අයියත් එක්ක. එන මල්ලියෝ තමයි රජකමට දාන්නේ. ඉතින් රජවරු තැනූ නැසූ ආයතනය බවට පත් වුණේ නේද මහා විහාරේ? රජවරු තැනූ නැසූ විතරක් නෙවෙයි රජුරවන්ට මඟ පෙන්වුවේ, මාර්ගෝපදේශකත්වය දුන්නේ නේද? ඉගැන්නේ විශේෂයෙන්ම අධ්‍යාපන වෘත්තිය බාරව හිටියේ කවුද? මහා විහාරිකයන් නේද? ඒ කාලේ බමුණු පුතේ පුරোহিত තනතුරු දරමුවේ. ඒ කාලේ බමුණු තමයි අධ්‍යාපන තනතුරු දරුවේ. අද මේ තනතුරු දෙකම ලබා ගත්තා කවුද? මහා විහාරික භික්ෂුන් වහන්සේලා නේද? උන්වහන්සේලා කරපු සේවාව ඉතා අපිට වැදගත් වෙනවා. ඒ වගේම තමයි අපේ කලාව, සාහිත්‍ය නේද? වර්ධනය කරන්න, දියුණු කරන්න වැඩිහාරම මදිහත් වෙන්නේ මහා විහාරය නේද? අද අපි බොහොම ආඩම්බරයෙන් කතා කරන ස්තූප නේද, ප්‍රතිමා, වටදාගේ කියයි, අටදාගේ කියයි, හැටදාගේ කියයි, කොරවක් ගල කියයි, මුරගල කියයි, වදානගර කියලා කියයි, ගෙඩිගේ කියයි, ගන්ධකුටි කියයි, සඳකඩ පහන කියයි, මුරගල කියයි, කොරවක් ගල කියයි නේද? මේ බොහෝ නිර්මාණ බිහිවෙන්න ඒ ප්‍රපත්තලා හිටියේ මේ භික්ෂුන් වහන්සේලාමයි නේද? ඒ විතරක් නෙමෙයි, පසුකාලීන වන්නට ක්‍රිස්තු වර්ෂ පළවෙනි සතවර්ෂයේදී මහා විහාරයේ අර්බුදයක් හදාගන්නවා බේගිරියත් එක්ක නේද? වලගම්බා රජ දවසින් පස්සේ ඒ තා කල්ම සමාජයේ ගාමක බලවේගයේ බාට පත් වෙලා හිටිය මහා විහාරය නේද? විශේෂයෙන්ම මම ඔබට කිව්වා සාහිත්‍ය ගැන නේද? සිංහල සාහිත්‍ය පෝෂණය කරන්න, බෞද්ධ සාහිත්‍ය පෝෂණය කරන්න මොන්තරම් සේවා කරපු තවත් වෙනත් කිසිම ආයතනයක් ලංකාවේ නොතිබුණු තරම් නේද? විශේෂයෙන්ම අපි දන්නවා අටුවා සාහිත්‍ය බිහි වෙනවා. මේ අටුවා සාහිත්‍ය බිහිවීමත් එක්ක නේද ගැඹුරු ත්‍රිපිටක ධර්ම කරුණු කාරණා දැන කියාගන්න හැකියාවක් නැති අයට නේද සරල සුගම් භාෂාවෙන් අවබෝධ කරගන්න වටපිටාව හැදෙනවා. ඒ විතරක් නෙමෙයි, විශේෂයෙන්ම අපිට වැදගත් වෙනවා ත්‍රිපිටකයේ ගාන්ථාරූඪ කිරීම නේද? මේ ත්‍රිපිටකයේ ගාන්ථාරූඪ කිරීම ආදී විශේෂ කාරණා සිද්ධ වෙන්නේ මහා විහාරික භික්ෂුන් වහන්සේලාගේ අනුදැනුම මත. ඒ හින්දා මහා විහාරය කියන ආයතනය ඉතා වැදගත් අපේ ජීවිතයට. ලංකාවේ අපිට, ලාංකික අපිට, ලංකාවේ බෞද්ධ අපිට වැදගත් ආයතනයක් තමයි මහා විහාරය කියලා කියන්නේ නේද? එතකොට අපි මේ මහා විහාරය ගැන සාකච්ඡා කරන්න මත්තෙන් මහා විහාරයේ වැදගත්කම ගැන තමයි සාකච්ඡා කරමින් හිටියේ නේද? හරි. එහෙනම් මේ නැවත වතාවක් අහගන්න පුතේ, දේවානම්පියතිස්ස රජුරෝ ක්‍රිස්තු පූර්ව 307 දී ලංකාවේ පළවෙනි සංඝාරාමය, ලංකාවේ පළවෙනි ගොඩනැගිල්ල, ලංකාවේ පළවෙනි පන්සල, ලංකාවේ පළවෙනි විහාරාරාමය හැදුවා. ඒක තමයි තිස්සාරාමය කියන්නේ. තිස්සාරාමය කියන්නේ මහා විහාරය. එහෙනම් හැදුවේ කවුද, කොයි කාලෙද කියන එක දැන් ඔබට පැහැදිලි. අපි දැන් ලෑස්ති වෙනවා තවත් අවස්ථාවකට යන්න. ඒ තමයි
ලංකාවේ මහාවිහාරික භික්ෂූන් වහන්සේලා මොනාද කරපු සේවාවන් නේද? මොනාද කරපු මෙහෙවරයන් කියන එක අපි හඳුනාගන්න ඕනි. එහෙනම් අපි මෙහිදී විශේෂ අවධානයක් යොමු කරන්නේ අනුරාධපුර මහාවිහාරයෙන් ඉටුවෙච්ච සේවාව පිළිබඳ හොයලා බලන්න. පළවෙනි කාරණය, ලංකාවේ මහාවිහාරික භික්ෂූන් වහන්සේලා කරපු පළවෙනි මෙහෙවර තමයි පුතේ ලෝක බෞද්ධ ඉතිහාසයේ ථේරවාද විභජ්‍යවාදී බුදුදහමේ ප්‍රධාන මධ්‍යස්ථානයක් ලෙස ක්‍රියාත්මක වීම. ථේරවාදී බුදුදහමේ ප්‍රධාන මධ්‍යස්ථානයක් ඇටියට ක්‍රියාත්මක වීම තමයි මේ ලාංකේය භික්ෂූන් වහන්සේලාගෙන් සිදුවෙච්ච ප්‍රධාන මෙහෙවරක් ඇටියට සලකනු ලැබෙන්නේ නේද? එතකොට මේ ථේරවාදී බුදුදහම ව්‍යාප්ත කරන්න, පිරිසුදු බුදුදහම රැකලා දෙන්න, මේ පිරිසුදු බුදුදහම ආරක්ෂා කරගන්න භික්ෂුන් වහන්සේලා දිවිහිමියෙන් ක්‍රියාත්මක වුණා නේද? අපිට පසු කාලිනව අහන්න ලැබෙනවා පිරිසුදු බුදුදහම විනාශ වෙන ආකාරයේ විවිධ පාසණ්ඩ වර්ග, මතවාද, දෘෂ්ටිවාද, ඊළඟට වෛතුල්‍යවාදය, මේවා ආපු වෙලාවේ මහාවිහාරික භික්ෂුන් වහන්සේලා ජීවිත පරිත්‍යාගයෙන් හොන්දේ සිරිහිතෝ පෙනී සිටිය හැටි නේද? ඒක එහෙනම් ඔවුන්ගෙන් වෙච්ච සේවාව නේද? විභාගයට ආවතින් අනුරාධපුර මහාවිහාරයෙන් ඉටුවෙච්ච මෙහෙවරයන් විස්තර කරන්න කියලා ඔබ මතක තියාගන්න පළවෙනියට ඔබ ලියන්න ඕනේ මොකක්ද? ලෝක බෞද්ධ ඉතිහාසයේ ථේරවාදී විභජ්‍යවාදී බුදුදහමේ ප්‍රධාන මධ්‍යස්ථානය. වෙන කිසිම තැනක් තිබුණේ නැහැ පුතේ ලංකාවේ මහාවිහාරය තරම්. එහෙනම් ථේරවාදී විභජ්‍යවාදී ප්‍රධාන මධ්‍යස්ථානයේ හැටියට ක්‍රියාත්මක වුණා කියන එක ඔබ මතක තියාගන්න ඕනේ නේද? රයිට්. ඊළඟට සාසනික වශයෙන් ඉතාම වැදගත් වෙන විනය සංගායනාව. ඒ තමයි අරිට්ඨ මහරහතන් වහන්සේ මත්තාබේ තෙරුන් එක්ක එකහු වෙලා මොනා කළාද? විනය සංගායනාවක් කළා ථූපාරාමයේදී. එතකොට මේ මත්තාබේ තෙරුන් එක්ක මේ නිර්මාණය කරපු මේ හදාපු පළවෙනි විනය සංගායනාව නේද? ඒක ඉතා වැදගත්. එකක් ලාංකේය භික්ෂූන් දක්ෂයි, වික්ත විශාරද පුතුල දැනුමක් තියෙන අය බව පෙන්වුම් කරපු අවස්ථාවක් ඒක නේද? එහෙනම් ඒ ආයතනය මේ ආකාරයට විනය සංගායනාවක් කිරීමත් මේ ආර්ථනේ ආයතනයේ කිතුකස ඉහළ නැංවීමට හේතුවක් වුණා නේද? ඒ විතරක් නෙමෙයි, විද්‍යා ආයතනයක් හෙවත් අධ්‍යාපන ආයතනයක් හැටියටත් ක්‍රියාත්මක වුණා. අපි කියන්නේ අද පුතේ අපිට ඉස්කෝල තියෙනවා, අද අපිට පාසල් ඕන තරම් තියෙනවා නේද? රජයේ පාසල් තියෙනවා, පෞද්ගලික අංශයේ ආයතන පාසල් තියෙනවා. ඒ කාලේ ගමේ පන්සලෙන් තමයි අපි ඉගෙන ගත්තේ. අන්න එහෙනම් ලාංකේය සිසු දරුවන්ට, ලාංකේය ජනතාවට දැනුම ලබා දෙන, බුදුදහම ලබා දෙන ආයතනය බවට පත් වුණේ මහාවිහාරය. මහාවිහාරය හදාගත්තා විද්‍යා ආයතන හෙවත් අධ්‍යාපන ආයතන කීපයක්. සරලව කිව්වොත් ඔබේ භාෂාවෙන් පිරිවෙන් ටිකක් හැදුවා නේද? කාල ප්‍රාසාද පිරිවෙන, ගුත්තවංක පිරිවෙන, පලග්ග පිරිවෙන, මරුගෙන පිරිවෙන, දික්සඳ සෙනවියා පිරිවෙන, ග්‍රන්ථාකාර පිරිවෙන නේද? මේ අනාදී විදිහට ප්‍රධාන ගණයේ පිරිවෙන් 12ක් නිර්මාණය වුණා. ඒ පිරිවෙන් 12 එක්ක ලාංකීය දරුවන්ට, ලාංකීය භික්ෂුන් වහන්සේලාට, ලාංකීය ජනතාවට බුදුදහම ලබා දීමේ යෝධ පියවර ඔවුන් ඉදිරියටත් ක්‍රියාත්මක කළා නේද? මේ ආකාරයේ පිරිවෙන් හරහා විශේෂ දැනුමක් ලැබුණා. ඊළඟ කාරණය තමයි පුතේ මහා විහාරයේ සේවාව ගැන හොයලා බලද්දී විධිමත් වූ බෞද්ධ සාහිත්‍යයකට පදමක් දාපු ස්ථානයක් වෙච්ච එක නේද? අපි දන්නවා අද ඔයා මම ඔබට යෝජනා කරනවා මෙහෙම. ඔබ දන්න කියන පොත්පත් ටිකක් ගෙනල්ලා ඔබේ කාමරේ ගොඩ ගහලා බෞද්ධ නෝන පොත් ටික අයින් කරන්න බලන්න. ඔබට ඉතුරු වෙන්නේ කසිකබල් පොත් කීපයක් විතරයි බෞද්ධ නෝන නේද? ඒ හැරෙන්නට අනිත් බොහෝ ගොඩකට ඉතුරු වෙන්නේ බෞද්ධ පොත්පත්. එක්ක තනිකරම බුදුදහමේ, එක්ක බුදුදහමේ ආభాෂයෙන්, එක්ක බුදුදහමේ චරිත විවරණය කරන්න නේද? අපි අහලා තියෙන ලෝවැඩ සංගරාව වේවා, කෞසිලුමින වේවා, බුත්සරණ වේවා, අමාවතුර වේවා, දාම්සරණ වේවා, පූජාවලිය වේවා, ගුත්තිල කාව්‍ය වේවා, සංදේශ කාව්‍ය සියල්ලම හෝ වේවා, තනිකරම සම්පූර්ණයම වාගේ බුදුදහමේ ආభాෂයෙන් හැදෙන්නේ. ඉතුරු වෙන්නේ අනිත් ගොඩේ මොනවාද? පරිවර්තන හෝ ඉංග්‍රීසි ආభాෂයෙන් හැදිච්ච පොත්පත් කීපයක්. ඒ කියන්නේ තනිකරම අපේ සාහිත්‍ය පෝෂණය වෙන්නේ බුදුදහමේ ආభాෂයත් එක්ක නේද? ඉතින් මේ ආකාරයට මේ බුදුදහම සම්බන්ධයෙන් ශාස්ත්‍රීය දැනුමකට එක්කන් එන්නේ මහාවිහාරේ නේද? පසු කාලෙ ලියවෙන බොහෝ පොතපතර නිර්මාණය වීමට පසුවිම හැදෙන්නේ මහාවිහාරයත් එක්ක නේද? ඒකත් පුතේ මහාවිහාරයෙන් වෙච්ච සුවිශේෂී සේවාවක් නේද? රයිට්. අපි මේ කතා කරමින් ඉන්නේ අනුරාධපුර මහාවිහාරයෙන් වෙච්ච සේවාවන් ගැන.
අනුරාධපුර මහාවිහාරයේ සේවාවන් ගැන කතා කරද්දී අපි ඊළඟට වැදගත් වෙන කාරණේ තමයි දේශීය වශයෙන් විතරක් නෙමෙයි විදේශීය වශයෙන්. කියන්නේ ලංකාවේ අපිට විතරක් නෙමෙයි ලංකාවෙන් පිටරත් මේ සමස්ත ලෝකයටත් මේ බුදුදහම ලබා දුන්නු ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානය. සමහර දරුවනේ ඔබෙන් අහන්න පුළුවන් මහාවිහාරයේ ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයක්ද තහවුරු කරන්න විභාග කරන්න විමසන්න කියලා. එහෙනම් ඔබ දැන් මතක තියාගන්න ඔයා හිතාවේ මහාවිහාරය කියන්නේ මේ ලංකාවේ මේ අනුරාධපුරයේ මේ මේ අක්කර 260ක තිබිච්ච මේ පුංචි පන්සලක් නේ කියලා. හැබැයි ඒක නෙමෙයි සත්‍යය. මහාවිහාරය ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයක් ඇටටත් ක්‍රියාත්මක වුණා නේද? මම ඒක ඉදිරියේදී ඔබට තාත් පුළුල්ව පැහැදිලි කරලා දෙන්නම්. ඒතකොට දේශීය ශිෂ්‍යෝ විතරක් නෙමෙයි විදේශීය ශිෂ්‍යෝ. දේශීය ගිහි භික්ෂුන් වහන්සේලා විතරක් නෙමෙයි විදේශීය රටවල භික්ෂුන් වහන්සේලා පවා බුද්ධාගම හොයාගෙන ආවේ නිමල නිර්මල පිරිසුදු බුදුදහම, නිමල නිර්මල පිරිසුදු බුදුදහම, තේරවාදී බුදුදහම, විභජ්‍යවාදී හොයාගෙන ආවේ පුතේ මේ මහා විහාරයට. ඒ නිසාද අපිට මේ මහා විහාරය ඉතා වැදගත් වෙනවා. විශේෂයෙන්ම මෙහි ඇවිල්ලා වුන් ඉගෙන ගත්තා නේද? පාහින ලංකාවට ඉගෙන ගත්තා. බුද්ධකෝසාමතුරු ලංකාවට ඉගෙන ගත්තා නේද? ඒතර මේ බොහෝ වික්ෂුන් වහන්සේලා ලංකාවට ඉගෙන ගන්නවා. මං කව මීට කලින් මහා විහාරයේ ආයතන 364ට පිරිවෙන් කීයක් සම්බන්ධ වුණා කියලාද කියන්න? 12ක්. පිරිවෙන් 12ක් තිබුණා නේද? ඒ පිරිවෙන් 12 ඔබ මං මීට කලින් මතක් කළා නේද? විශේෂයෙන්ම දෙවනපෑතිස්ස රජුරුවන්ගේ කාලෙම දෙවනපෑතිස්ස රජුරුව සුනහාත කියන පොකුණ කරනවා. ඒ සුනහාත පොකුණ ආසන්නයේ කරනවා පිරිවෙනක්. ඒකට අපි කියන්නේ සුනහාත නම් පිරිවෙන කියලා නේද? ඊළාට මිහිඳු හාමුදුරුව සක්මන් කළ ස්ථානයේ සක්මන් කරපු ස්ථානයේ කරපු පිරිවෙන තමයි දීඝ චංකමන පිරිවෙන. මොකක්ද තමයි දීඝ චංකමන පිරිවෙන නේද? ඊළඟට මිහිඳු හාමුදුරුව සමාජසෝයෙන් එළබුණු තැන එතනත් පස්සේ කාලේ පිරිවෙනක් කරනවා. මොකක්ද? පලග්ග පිරිවෙන නේද? මිහිඳු මහරහතන් වහන්සේ තන අතුරුලා සැකසූ ඵලයක නේද වැලිහිටිය තැන හදපු පිරිවෙන තමයි තේර පස්සේ පිරිවෙන. මොකක්ද? තේර පස්සේ පිරිවෙන නේද? තෙරුවන් මිහිඳු හාමුදුරුව වෙත දෙවිය එළඹුණු ස්ථානයේ හදපු පිරිවෙන තමයි මොකක්ද? මරුගෙන පිරිවෙන. මොකක්ද? මරුගෙන පිරිවෙන නේද? විශේෂයෙන්ම පුතේ මේ පිරිවෙන 12 අතර ප්‍රමුඛ ස්ථානයේ හම්බෙන පිරිවෙන තමයි දික්සඳ සෙනෙවියා ඉදි කරපු චූල ප්‍රාසාද පිරිවෙන. මේ චූල ප්‍රාසාද පිරිවෙනට නම තියන්නේ දික්සඳ සෙනෙවියා මේ චූල ප්‍රාසාද කියලා. හැබැයි ජනප්‍රියන්නේ හදපු සෙනෙවියාගේ නමින්. මොකක්ද ඒක? දික්සඳ සෙනෙවියා පිරිවෙන. මේ පිරිවෙන අතර අංක 1 පළවෙනිත්‍යයටම හදපු පිරිවෙන ඔබ දන්නවා. ඒ තමයි මං කව කළු පාට ගොඩනැගිල්ලක ඉදිවිච්ච මොකක්ද? කාල ප්‍රාසාදය කියලා නේද? එහෙනම් ඔබට පැහැදිලි කාල ප්‍රාසාද පිරිවෙන, ඊට අමතරව සුනහාත පිරිවෙන, ඊළඟට දීඝ චංකමන පිරිවෙන, ඊළඟට පලග්ග පිරිවෙන, තේර පස්සේ පිරිවෙන, මරුගෙන පිරිවෙන, දික්සඳ සෙනෙවියා පිරිවෙන, මේ විදිහට පිරිවෙන රාශියක් ඇතිනේ නේද? මහාවිහාරයේ පුස්තකාලය මොකක්ද? පිරිවෙන කියන්න. මහාවිහාරයේ පුස්තකාලය මොකක්ද? පිරිවෙන. ග්‍රන්ථාකාර පිරිවෙන නේද? බුද්ධකෝසහාමුදුරුව විසුද්ධි මාර්ගයේ ලියන්නේ කොහෙදද? ග්‍රන්ථාකාර පිරිවෙනේ ඉඳලා නේද? ඉතින් මේ ආකාරයට පිරිවෙන් රාශියක් බිහි වෙනවා. අපිට දැක ගන්න පුළුවන් වර්තමානයේදී අනුරාධපුරයේ ගියොත් මේ පිරිවෙන්වල නටබුන් කිහිපයක් නේද? විශේෂයෙන්ම පසු කාලීනවන්නට ගොඩනගන ලද මයුර පිරිවෙනත් ආලහාන පිරිවෙනත් ඔබට අද නටබුන් ආකාරයට දැක ගන්න පුළුවන්කම ලැබෙනවා නේද? මේ ආකාරයට පිරිවෙන් අධ්‍යාපනයත් විශේෂයෙන්ම දේශීය විදේශීය ශිෂ්‍යන්ට දැනුම ලබා දීමත් ඉතාමත් වැදගත් වෙනවා. මම මීට කලිනුත් ඔබට කිව්වා ලංකාවේ පාලක තනුව නැසු ආයතනය මහාවිහාරය කියලා නේද? මහාවිහාරය සද්ධාතිස්සයි දුටුගැමුණේ ගැටුමක් ඇති කරගන්නවා රජපුටුවට භික්ෂුන් වහන්සේලා මෙදිහත් වෙන්නේ. මම කලිනුත් මතක් කරපු තුල්ලත්තන රජ තිස්ස කතාව ඒ ගැටුමක් නේද? මේ ගැටුම් විසඳන්නේ භික්ෂුන් වහන්සේලා නේද? ඉතින් රාජකීයන් නිසිමකට යොමු කරන්න අධ්‍යාපනය ලබා දුන්නු මඟ පෙන්නපු අකුරු කරවපු පිරිස බවට පත් වුණෙත් මේ මහාවිහාරික භික්ෂු පරපුරමයි නේද? ඊළඟ කාරණේ තමයි පුතේ ලංකාවේ කලා ශිල්ප වර්ධනය වෙන්න නේද? අපි දන්නවා මිහිඳු මහරහතන් වහන්සේගේ ආරාධනය පරිදි සංගමිත්තා තෙරණිය ලංකාවට තෑගි තුනක් අරන් එනවා. මොනවාද ළමයි තෑගි තුන? එකක් ලංකාවේ කාන්තාවන්ට පැවිද්ද නම් වූ භික්ෂුණී ශාසනය නම් වූ තෑග්ග. දෙවෙනි තෑග්ග තමයි ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ ශාඛාව අරගෙන එනවා පාරිභෝගික ධාතු ගණයට වන්දනා කරන්න. තුන්වෙනි ගණයට
අටලොස් කුලයක ඉඳ ශ්‍රේණි අරගෙන එනවා නේද? එතකොට කැටයම් කලාවට, මූර්ති කලාවට, චිත්‍ර කලාවට, වාස්තු විද්‍යාවට, නිර්මාණකරණයට, අලංකරණයට, එහෙට මෙහෙට ඕවාගේ අටලොස් කුලයක්, නිකායන් 18ක් නේද? වෙළඳ ශ්‍රේණි 18ක් අරන් එනවා. ඒගොල්ලෝ ලංකාවේ ඇවිල්ලා චෛත්‍ය හදලා, වේර විහාර හදලා, ස්තූප හදලා විශාල වශයෙන් කලා ශිල්පවල දියුණුවක් ඇති කරනවා. මේ ආකාරයට කලා ශිල්ප දියුණු වෙන්නේ මහා විහාරයේ හින්දා නේද? විශේෂයෙන්ම මහා විහාරයේ ඇති කරපු මේ සංස්කෘතිය හින්දා තමයි ඉතා විශිෂ්ට ගණේ සඳකඩ පහන, මුරගල, කොරවක්ගල, පටානගර නේද, ප්‍රතිමා, ස්තූප ආදී දේවල් අපිට දැක බලා ගන්න පුළුවන්කම ලැබෙන්නේ. එහෙනම් අපිට දැන් පැහැදිලි, මහා විහාරයේ තේරවාදී බුදුදහමේ ප්‍රධාන මධ්‍යස්ථානය බවට ක්‍රියාත්මක වුණේ කොහොමද කියන එක නේද? ඒතර මහා විහාරයෙන් වෙච්ච සේවාව මොකද්ද කියන එක ඔබට පැහැදිලි වෙනවා ඇති නේද? මීළඟට අපි හොයලා බලන්න යන්නේ මහා විහාරයේ ධර්මයේ සම්බන්ධයෙන්, මේ මූලික සංකල්පයේ සම්බන්ධයෙන් කොයිතරම් දුරට කල්පනා කළාද, වැදගත් විදිහට හිතුවාද කියන කාරණය ගැන නේද? මහා විහාරික භික්ෂුන් වහන්සේලා විශේෂයෙන්ම පිරිසුදු බුදුදහම රැකගන්න ක්‍රියාත්මක වුණේ කොහොමද කියන ආකාරය ගැන තමයි අපි මෙහිදී සලකනු ලැබෙන්නේ. ඉතින් දැන් පාඩම තමයි මහා විහාරය තේරවාද විභජ්‍යවාද දර්ශන සම්ප්‍රදායේ කේන්ද්‍රස්ථානය වුණේ කොහොමද? මහා විහාරය තේරවාදී බුදුදහමේ කේන්ද්‍රස්ථානය බවට පත් වුණේ කොහොමද කියන එක තමයි මීළඟට අපි සාකච්ඡා කරන්න යන්නේ නේද? හරි. එහෙනම් තේරවාද විභජ්‍යවාදය කියන්නේ මොකක්ද? ඒක තමයි අපි දැන් හොයලා බලන්න ලෑස්ති වෙන්නේ නේද? මහා විහාරය ගැන කරුණු කාරණා හොයලා බලද්දි. ඔය ප්‍රශ්නයක්. සර් තේරවාද විභජ්‍යවාදය කියන්නේ මොකක්ද? එතකොට වෛතුල්‍යවාදී කියන්නේ ඒකටමද? තේරවාදය විභජ්‍යවාදී දර්ශනය හා වෛතුල්‍යවාදය, අතන අපි මේ වචන කාරණා කීපය පැහැදිලිව හඳුනාගෙන විතර පහසුයි. දරුවනේ, බුදුරජාන් වහන්සේ භික්ෂු සංඝයාට ධර්මයේ දේශනා කළා. ඒ අනුව බුදුරජාන් වහන්සේගේ භික්ෂු සංඝයා මාස 3කට පස්සේ සංගායනාවක් කළා, ගැටලුවක් නැහැ. අවුරුදු 100කට පස්සේ සංගායනාවක් කළා, ගැටලුවක් ආවා. දසවස්තුක මිත්‍යා ඔවුන් වජ්ජපුත්තක භික්ෂුන් වහන්සේලා දස කැප වස්තුවක් ඉදිරිපත් කළා. මතක තියාගන්න, අකප වෙන්නේ පස්සේ බුලින් කැප. වජ්ජපුත්තකන්ට කැප මම දැක්ක බොහෝ පොත්පත්වල වරද්දනව. ප්‍රසිද්ධ වැරදි නේද? රුවන් වැලිස එනමේ රුවන් මැලිසයි. අපි ඒව හදා ගන්න ඕනේ නේද? ඒතර දස කැප වස්තුව ඒගොල්ලන්ට කැපයි. පස්සේ අපි තමයි අකප කියන්නේ. ඒතර සංගායනාවට කලින් ඕක කැපයි. සංගායනාව පස්සේ තමයි මොකක් වෙන්නේද? අකප වෙන්නේ නේද? ඒතර දස කැප වස්තුව හින්දා ඝට්ටනයක් ඇති වෙනවා. එතකොට කොසමෑනුවර ගෝචිතාරාමයට එක්කහුවෙච්ච භික්ෂු සංඝයා 10000ක් දස කැප වස්තුව කැපයි කියලා ඒගොල්ලෝ බෙදිලා වෙන්නලා යනවා නේද? බෙදිලා වෙන්නලා යනවා. ඒගොල්ලන්ගෙන් පස්සේ තමයි පුතේ ඇති වෙන්නේ මොකක්ද? අර රහතන් වහන්සේ පිළිබඳ කාරණා පහත් එක්ක පංචකාම වස්තුව නේද? මේ මහදේව හාමුදුරුව කියලා හාමුදුරු කෙනෙක් රහතන් වහන්සේගේ தත්වය පහත් කරන්න කරුණු පහක් ගේනවා නේද? රහතන් වහන්සේට කාමරාගය තිබිය හැකිය, අවිද්‍යාවන් නොදැනීම තිබිය හැකිය, යම් යම් දෑ අනුන්ගේ ඉගෙන ගනි, යම් වචනයක් ප්‍රකාශ කරමින් රහත් වෙන්න පුළුවන්, අහෝදුකයි අහෝදුකයි කියලා. අහෝදුකයි කොට රහත් වෙන්න පුළුවන් නම් අපිත් රහත් වෙනවනේ නේද? එහෙම කියනවා. ඉතින් ඒකත් එක්ක මහායාන හීනයාන ભેදයක් ඇති වෙනවා. ඔන්න ගෞතම භික්ෂුන්ගේ මොනා වෙනවද? මහායාන හීනයාන කියලා බෙදෙනවා නේද? එතකොට මේ මහායාන හීනයාන ભેදය ටිකෙන් ටික ටිකෙන් ටික ටිකෙන් ටික බෙදලා ගිහිල්ලා තුන්වෙනි සංගායනාවනකොට අවුරුදු 236ක් වෙනකොට මොනා වෙනවද? අටලොස් නිකායකට කැඩිලා තියෙනවා. ඒකබ්බෝවාරික, ගෝකුලික, සමමිතීය, ජත්තාගාර, වද්‍රයානික, ධර්මෝත්තරීය, මහිසාසති, සර්වාස්තවාදී මේ විදිහට නිකායන් 18කට කැඩලා තියෙනවා. හරිද? දැන් මං කියන්නම් තේරවාදය කියන්නේ මොකද්ද කියලා. පුතේ, පිරිසුදු බුදුදහමට තමයි අපි මොකක් කියන්නේද? තේරවාදය. එහෙනම් බුදුන් වදාළ පිරිසුදු බුදුදහම තමයි තේරවාදය. විභජ්‍යවාදය කියන්නේ බුදුරජාණන් වහන්සේගේ සද්ධර්මයේ විභජනය කරන්න පුළුවන්, කුඩා කුඩා අණු කුඩා කොටස් වලට කඩන්න වෙන් කරන්න පුළුවන් කියන එක. ඔය වචනේ එන්නේ මුලින්ම තුන්වෙනි සංගායනාව වෙලාවේදී. සියලුම භික්ෂුන් වහන්සේලා ඒක රාශී කළා. මොග්ගලි පුත්‍රිත මහරහතන් වහන්සේ ආසනයක වාඩි වෙලා රජ්ජුරුව පැත්තකින් බලා ඉන්නවා. හාමුදුරන්ගෙන් අහනවා, බුදුහාමුදුරු මොනවාදීද? විභජ්‍යවාදී කියපු කට්ටිය ඇතුළේ තියාගන්නවා, අනිත් කට්ටිය එළියට දාලා දානවා.
විභජ්‍යවාදී කියලා කියන්නේ පිරිසිදු බුදුදහම බුද්ධ ධර්මයේ කෑලි කෑලි කොටස් වලට කඩන්න පුළුවන්. එහෙනම් තේරවාදී කියන්නේ පිරිසිදු බුදුදහම. ඒ තේරවාදී කිනම් ස්වරූපයක් ගනීද? විභජ්‍යවාදී. කෑලි කෑලි කොටස් කොටස් වලට වෙන් කරන්න පුළුවන්. ඕක තමයි තේරවාදය. ඒතොර අර දරුව අහපු වෛතුල්‍යවාදී කියන්නේ මොකක්ද? පිරිසුදු තේරවාදී බුදුදහමට පටහැනි වූ යම් කිසි ආකාරයක ආගමික මතවාදයක් තියෙනවනම්, යම් කිසි ආකාරයක පාසණ්ඩ වර්ගයක් තියෙනවනම්, යම් කිසි තර්කයක් විතර්කයක් තියෙනවනම් ඒක තමයි මොකක් කියන්නේද? වෛතුල්‍යවාදී කියලා කියන්නේ. ඒක තමයි වෛතුල්‍යවාදී කියලා අදහස් කරන්නේ නේද? එතකොට වෛතුල්‍යවාදී සම්බන්ධයෙන් කතා කරද්දී විශේෂයෙන්ම ඔබ මතක තියාගන්න ඕනේ කාරණය තමයි මහායාන කියන පදය නේද? ළමයි සමහරු හිතනවා වෛතුල්‍යවාදය මහාවාදය කියන්නේ මහායානය කියන්නේ මොකක්ද කියලා. විශේෂයෙන්ම මතක තියාගන්න මහායානයත් අයිති වෙන්නේ වෛතුල්‍යවාදයට. ඇයි? පිරිසුදු නොවන බුදුදහම හින්දා නේද? හරි. එහෙනම් මහායාන බුදුදහම නොවන වෛතුල්‍යවාදය නොවන පිරිසුදු බුදුදහම කොහොමද ලංකාවේ මහා විහාරයෙන් ක්‍රියාත්මක වුණේ? ඕක තමයි අපි හොයලා බලන්න ලෑස්ති වෙන්නේ නේද? හරි. එතකොට මහායානය වෛතුල්‍යවාදී අමතක කරලා තේරවාදී විභජ්‍යවාදයට ආපහු වෙමු. තේරවාදී විභජ්‍යවාදයේ මධ්‍යස්ථානයේ මේ අපි කතා කරන අනුරාධපුරයේ මහා විහාරය වෙන්නේ කොහොමද නේද? ඕක තමයි දැන් ඊළඟට අපි හොයලා බලන්න ලෑස්ති වෙන්නේ නේද? පිරිසුදු බුදුහමත් බුදුහාමුදුරන්ගේ ශ්‍රී මුඛ පත්ම විලාශිනුත් ඒ විදිහටම පාත්වාගෙන ආවා. මතකයිනේ ඔබට බානකවරු නේද? දීඝ බානක, මජ්ඣිම බානක, සංයුත්තක බානක, අංගුත්තර බානක, කුද්ද බානක, කුද්දක බානක නේද? විනය බානකවරු මේ විදිහට පාත්වාගෙන ආවා නේද? ඒවා පසු කාලිනවන්නට ධර්මදර විනයදර ආභිධම්මික භික්ෂුන් වහන්සේලා නේද රැගෙන ඇවිල්ලා මතක තියලා ශාස්ත්‍රීය මෙහෙවරකත් නිරත වුණා නේද? ඊට පස්සේ මොකද වෙන්නේ? මේ පිරිසුදු බුදුදහම පුතේ බුදුහාමුදුරුවෝ පිරුණම් පාලා කෙටි කාලෙකින් අනතුරුව නැති වෙලා යනවනේ නේද? අන්තර ඉතුරු වෙන්නේ අර මේ මේ කටපාඩම් කරපු බානක පරම්පරාව ගාව විතරයි නේද? ආනන්ද මහරහතන් වහන්සේ ප්‍රධාන ශිෂ්‍යානුශිෂ්‍ය පරම්පරාව දීඝනිකාය කටපාඩම් කරන් ආවා. සරියුත් හාමුදුරුවන් ජීවිතුන් අතර නොහිටියත් උන්වහන්සේගේ ශිෂ්‍ය පරම්පරාව මජ්ඣිම බානකවරු හැටියට කටපාඩමින් පාත්වාගෙන ආවා නේද? ඊළඟට සංයුත්තක බානක ලෙස සංයුත්තක නිකාය කටපාඩමින් පාත්වාගෙන ආවා ආයුෂ්මත් මහාකාශ්‍යප මහරහතන් වහන්සේ ප්‍රධාන ශිෂ්‍ය පරම්පරාව. එතකොට අංගුත්තර නිකාය ප්‍රධාන කරගත්ත ඒ අංගුත්තර බානකවරු හැටියට ක්‍රියා කළේ අනුරුද්ධ මහරහතන් වහන්සේ ප්‍රධාන ශිෂ්‍ය පරම්පරාව. සියලු භික්ෂුන් වහන්සේලා සාමූහිකව කුද්දක බානක ලෙස කුද්දක නිකාය පාත්වාගෙන ආවා. චුල්ලවග්ගපාලි, මහවග්ගපාලි, පරිවාරපාලි, පාචිත්ති පාරි, පරාජිකාපාලි විනය කොටස් පහ, විනයදරුපාලි මහරහතන් වහන්සේ ප්‍රධාන බානක පරම්පරාව ආරම්භ ආවා. හැබැයි ඔය පරම්පරා කාලෙන් කාලෙට ඔහොම එනකොට බුදුදහම මොනායනවද? වෙනස් වෙනවා. නැති වෙන්න පුළුවන්. ඒ වෙලාවේදී පුතේ බුදුහාමුදුරුවන්ගේ ජාත භූමිය වෙච්ච ඉන්දියාවෙන් භාරත දේශයෙන් පා බුදුදහම අතුරුදහන් වුණා. බුදුදහම නැති වුණා. අදටත් නැහැනේ. ස්වල්පයයි. ඒ ටික රැකගත්තේ කවුද? අපි මේ කතා කරන අපේ මහා විහාරික භික්ෂුන් වහන්සේලා. ඒ හින්දා මහා විහාරික භික්ෂුන් වහන්සේලා තේරවාදය, කියන්නේ පිරිසිදු බුදුදහම, විභජ්‍යවාදය රැකගන්න බොහෝ සේවාවන් කරපු බව අපිට හිතාගන්න පුළුවන්කම ලැබෙනවා නේද? ඒ විතරක් නෙමෙයි. මේ පිරිසිදු බුදුදහම රකින්න ඔවුන් අටුවා සාහිත්‍යයක් ආරම්භ කළා. අටුවා සාහිත්‍යයක් නේද? එතකොට අටුවා සාහිත්‍යයක් ආරම්භ කළා කියන්නේ මොකක්ද කියන එක අපි හඳුනාගන්න ඕනි නේද? එතකොට මේ ගැඹුරු බුදුදහම රැකගන්න අටුවා සාහිත්‍යයක් ආරම්භ කිරීමත් මොකක්ද? ඈ? ඉතා වැදගත් අවස්ථාවක් වෙනවා නේද? සර්, අටුවා හේවත් අට කතා කියන්නේ මොනවද? අටුවා හේවත් අට කතා කියන්නේ මොකක්ද? ඔව්, මම මේ අවස්ථාවේ දැන් පැහැදිලි කරන්න ලෑස්ති වෙමින් හිටියේ. ළමයි, අටුවා කියන්නේ මොකක්ද? අට කතා, අටුවා, අටුවා ග්‍රන්ථ ත්‍රිපිටකයේ ගැඹුරුයි. සූත්‍ර විනය අභිධර්ම පිටකයේ මේ මේ ත්‍රිපිටකයේ ගැඹුරුයි. මේ ගැඹුරු ත්‍රිපිටකයේ පහසුවෙන් අවබෝධ කරගන්න බෑ. සාමාන්‍ය පෘථග්ජන පුහුදුන් මනුස්සයට මේක අවබෝධ වෙන්නේ ආව වශයෙන්. ඒ හින්දා ඒක අවබෝධ කරගන්න මාධ්‍යයක් තියෙනවා නේද? මම මෙයාට මේ විලියම් ෂෙක්ස්පියර්ගේ පොතක් දෙනවා කියවලා මට තේරුම කියන්න කියලා. මේ දරුවට මේක කියවන්න අමාරුයි. ඒ හින්දා මේ දරුවා මොනවද කරන්නේ? ඩික්ෂනරියක් ළඟින් තියාගන්නවා. අන්න ඩික්ෂනරිය වගේම තමයි අට කතා.
ත්‍රිපිටකයේ ගැඹුරු හින්දා ත්‍රිපිටකයේ සරල ලිහිල් සුගම භාෂාවෙන් ඉදිරිපත් කරන්නේ අටුවා සාහිත්‍යයත් එක් නේද? ඉතින් මේ ආකාරයට අටුවා සාහිත්‍යයක් ආරම්භ කරනවා. ඒ අටුවා සාහිත්‍යයත් එක්ක ලංකාවේ පිරිසිදු බුදුදහම නේද විවිධ භාෂාන් වලට පෙරලෙනවා. චීන භාෂාවට ඊළඟට වෙනත් විවිධ භාෂාන් වලට පාලි සංස්කෘත භාෂාවන්ට පෙරලෙනවා නේද? ඒකේ මුදුන් මල්කඩ මඳු මූලික මූලාශ්‍ර ටික රැකගත්තේ මේ මහාවිහාරික භික්ෂුන් වහන්සේලාමයි නේද? ඒ විතරක් නෙමෙයි සම්බුද්ධ දේශනාවන් පොතපත්වල ලියා තියන්න ඒ භික්ෂුන් වහන්සේලා කරපු සේවා අතිමහත් නේද? අපි දන්නවා වළගම්බා රජුරන් කාලේ නේද අවුරුදු 12ක බැමිණි තියා සායක් එක්ක මහා සාගතයක් එක්ක මේ මැලේරියා වසංගතයත් එක්ක අරි පැත්තෙන් අවුරුදු 14 රට අරාජික වෙලා නේද? ඒ වෙලාවේ භික්ෂුන් වහන්සේලා තමන්ගේ බඩට කෑම නැතුව තමන්ගේ කායික දුර්වලතාවය මැද්දේ ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ කරනවා නේද? මාතලේ අලු විහාරයේදී එක්තරා ජනපදාධිපතියෙකුගේ උදව්වෙන් මේ ආකාරයට මොනා කරනවද ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ කළා නේද? ඉතින් ඒ යෝධ කර්තව්‍යය සිදු කළෙත් වෙන කවුරුත් නෙමේ මේ මහා විහාරික භික්ෂුන් වහන්සේලා. විශේෂයෙන්ම පිරිසුදු සීහලට්ට කතා සීහල අටුවා හොයාගෙන නේද? අපි කියන්නේ මේවට සීහල අට කතා හොයාගෙන බුද්ධഘോഷ වගේ වියත් පඬිවරු ලංකාවට එන්නේ නේද? මහා විහාරයට. අපි දන්නවා අපිට විශේෂයෙන්ම අමතක කරන්න බෑ බුද්ධഘോഷ හාමුදුරුවෝ නේද? මේ බුද්ධഘോഷ හාමුදුරුවෝ විසුද්ධි මග්ගේ ලිව්වා නේද? මහා විහාරික භික්ෂුන්ම විසුද්ධි මග්ගේ ලියපු මේ මහා මේ බුද්ධഘോഷ හාමුදුරුවෝ එකපාරට පිළිගන්න කැමතිුනේ නෑ. ඔයාට ඔයාගේ දක්ෂකම පෙන්වන්න වෙනවා. නැත්තම් අපි මෙහෙ ඔයාට උගන්වන්න දෙන්නේ නෑ. නැත්තම් අපි අටුවා ග්‍රන්ථ පරිශීලනය කරන්න දෙන්නේ නැහැ කියනවා. එහෙනම් තුන් පාරක්ම විසුද්ධි මග්ගේ හොට සම්පාදනය කරගෙන යනවා නේද? ඉතින් බුදුගෝස හාමුදුරුවෝ පිරිසුදු බුදුදහම හොයාගෙන එන්නේ කොහෙදද? මේ මහාවිහාරයට. ඒ පිරිසුදුම බුදුදහම රැකලා තිබුණේ එකම තැන කොහෙද ලෝකෙම? මහාවිහාරයේ විතරක් ඉඳා නේද? ඒ විතරක් නෙමෙයි. විශාක පිටිමල්ල ධම්මපාල වගේ ಭಾರತೀಯ පඬිවරු භික්ෂුන් වහන්සේලා ලංකාවට එන්නේ අටුවා සාහිත්‍ය හොයාගෙන නේද? ෆාහියන් දේශාටන භික්ෂුවක් ෆාහින් වැඩිපුර බරතියුවේ අබේගිරියට. හැබැයි ෆාහියන් අන්තගාමී වුණේ නැහැ. මහාවිහාරයේ ශ්‍රේෂ්ඨත්වයේ තමන්ගේ පරිච්ඡේදවල ඔහු ලියන්න පෙළඹුණා නේද? ඔහු දැක්කා ෆාහියන් දැක්කා මහාවිහාරයේ හොඳ ආයතනයක්. තේරවාදී බුදුදහම රකින්න ආයතනයක් සිද්ධාස්ථානයක් වෙනවද නේද? ඉතින් බුද්ධഘോഷ විශාක පිටිපාල ධම්මපාල වගේ වියතුන් නේද? ඒ යතිවරයන්න් වහන්සේලා වැඩම කළේ මහාවිහාරෙට නේද? දේශාටන භික්ෂුන් වහන්සේලා වැඩම කළේ මේ මහාවිහාරයට. එතකොට මනායනවද? මහාවිහාරය පිරිසිදු බුදුදහමෙන් සන්නද්ධ වෙච්ච ආයතනයක් වීම නේද? විශේෂයෙන්ම අපිට අමතක කරන්න බෑ වෛතුල්‍යවාදය. අර දරුවට මම පැහැදිලි කරලා දුන්නා පිරිසිදු බුදුදහමට පටහැනි සියලුම මතවාද. වෝහාරක තිස්ස රජුරුවන් කාලේ වෛපුල්‍ය කියලා ග්‍රන්ථයක් ආපු වෙලාවේ මහාවිහාරික භික්ෂුන් ජීවිත පරිත්‍යාගයෙන් ක්‍රියා කළා නේද? ගෝඨාභය රජුරුවන්ගේ කාලේ වෛතුල්‍යවාදී පොත් සිය ගාණක් අභේගිරියට ලැබෙද්දි ඒ පොත් පරිශීලනය කරපු භික්ෂුන් වහන්සේලා ගැන රජුරුවන්ට කියලා නේද 69ක් ලංකාවෙන් එළවන්න තරම් මහාවිහාරික භික්ෂුන් වහන්සේලා නිර්භීත වුණා නේද? ඒ විතරක් නෙමෙයි විශේෂයෙන්ම විශාල මිනිස් සංහාරයක් වෙච්ච විශාල විනාශයක් සිදු වෙච්ච නේද බොහෝ අර්බුදයකට හේතු වෙච්ච මහසෙන් රජුරුවන්ගේ කාලේ මහායානික බුදුදහම නේද? එහෙම නැත්නම් සාගලිය හා ධර්මෘත්‍ය සම්ප්‍රදායන් මෙහි මුල් බැස ගන්නෙද්දී අපේ භික්ෂුන් වහන්සේලා ඒ වෙනුවෙන් දිවිහිමියෙන් ක්‍රියාත්මක වුණා නේද? තමන්ගේ ප්‍රධාන මුදුන් මල්කඩ වෙච්ච මහා විහාරයේ බිමට සමතලා කළා. ඒ මත උඳුව පුරනවා. ඒත් භික්ෂුන් වහන්සේලා තමන්ගේ පය පසට තැබුවේ නැහැ නේද? දිවිහිමියෙන් මේ පිරිසුදු බුදුදහම රැකගන්න ක්‍රියාත්මක වුණා නේද? ඉතින් මේ ආකාරයට තේරවාදී විභජ්‍යවාදී පිරිසුදු බුදුදහම රකින්න මේ භික්ෂුන් වහන්සේලා මැදිහත් වුණා. පාසල තුල හෝ ඔබට වෙනත් විධාකාරයට හෝ දැනුම අඩුමෙන් ලැබෙන හින්දා මහාවිහාරයට මම කල්පනා කළා ඔබට අටුවා සාහිත්‍ය ගැන වැඩිපුර මතක් කරන්න. පුතේ මං කිව්වා ත්‍රිපිටකයේ ගැඹුරුයි ගැඹුරින්ද සරලව ලිහිල් බසින් පැහැදිලි කරන්න තමයි මොනා කරන්නේද? ඈ අටුවා සාහිත්‍ය බිහි වෙන්නේ කියලා. ඉතින් අටුවා සාහිත්‍ය බිහි වෙන්නේ ඒ ආකාරයට. ඒවා නියපු ග්‍රන්ථවලට අපි අට කතා හෙවත් අටුවා ග්‍රන්ථ කියලා කියනවා නේද? බුදුන් වහන්සේගේ සද්ධර්මයේ දේශනා කළේ මාගදී භාෂාවෙන්. පසු එක පාලි භාෂාවට පෙළුණා නේද? මුල් කාලේ ත්‍රිපිටකය තිබුණේ පස්සේ කාලේ ත්‍රිපිටකයක් වුණා. ත්‍රිපිටකයක් බවට පත් වෙලා මොනවා වුණාද? පිරිසුදු බුදුදහම භික්ෂු සංඝයා බාණකරු හැටියට ඉදිරියට පවත්වාගෙන ගියා. හැබැයි ඕක පස්සේ කාලේ මාතලේ අලු විහාරයේදී
ග්‍රන්ථාරූඪ වුණාට පස්සේ පොත්වල ලියුණාට පස්සේ සාමාන්‍ය පෘථග්ජන මිනිසුන්ට කියවන්න බෑ. කියවන්න බැරි හින්දා මොනා කරනවද? මේවා අවබෝධ වෙන්න පැහැදිලි කරන්න අටුවා සාහිත්‍ය බිහි වුණා නේද? ඉතින් අටුවා සාහිත්‍ය බිහි වෙන්නේ පුතේ බුදුහාමුදුරුවෝ පිරිනුවම් පාපු දවසේ ඉඳලා අධිරාජ්‍යවාදීන් ඒ කියන්නේ ලන්දේ පෘතුගීසින් අපේ රටට පැමිණෙන කාලය වෙනකම්. සරලවකුවතින් ක්‍රිස්තු පූර්ව 6 වන සියවසේ ඉඳන් ක්‍රිස්තු වර්ෂ 15 වන සියවස දක්වා අවුරුදු 2000ක් වගේ කාලයක්. ඒ කියන්නේ ශතවර්ෂ 20 කතර වගේ කාලයක්. ඒ කාලේ තමයි අටුවා සාහිත්‍ය අවස්ථාව කියලා අපි හඳුනාගනු ලබන්නේ නේද? අපේ සිංහල භාෂාව ඈත අතීතයේ තිබුණ එකක් නෙවෙයි. මේඳුහාමුදුරුවෝ හින්දා බ්‍රාහ්මි අක්ෂරමාලා වෙනුවට සිංහල භාෂාව ආවා. සිංහල භාෂාව වර්ධනය වුණාට පස්සේ තමයි අපි ග්‍රන්ථ ක්‍රමයට කෙළඹුණේ. ග්‍රන්ථ ක්‍රමය වර්ධනය වීමත් එක්ක තමයි මොනවා වෙන්නේද? ඈ ත්‍රිපිටකයේ ග්‍රන්ථාරූඪ වුණේ. ඒ ග්‍රන්ථාරූඪ වෙච්ච ත්‍රිපිටකය කියවන්න බැරි වෙච්ච හින්දා තමයි අටුවා සාහිත්‍ය බිහි වුණේ නේද? රයිට්. මේ අටුවා සාහිත්‍ය සම්බන්ධයෙන් හොයද්දී අපිට ඉන්දියාවෙන් ඉඳලා ආපු වියත් භික්ෂූන් කීප දෙනෙක් ඉන්නවා. පළවෙනියා බුද්ධඝෝෂ හාමුදුරුවෝ. බුද්ධඝෝෂ හාමුදුරුවෝ දරුවනේ මේ සියලට කතා හොයාගෙන ආවා. එයා විසුද්ධි මාර්ගය ඇතුළු තවත් අටුවා ග්‍රන්ථ 31ක් සම්පාදනය කළා කියලා සඳහන් වෙනවා නේද? එහෙනම් ලංකාවේ අටුවා සාහිත්‍යයේ අංක 1 නිසිතන ලැබෙනවා නම් ඒ බුද්ධඝෝෂ හාමුදුරුවන්ට. බුද්ධඝෝෂ හාමුදුරුවන්ට ලියලා ඉවර කරන්න බැරි සමහර දේවල් මොනාද කරනවද? පසුකාලීනවන්නට බුද්ධදත්ත, ධර්මපාල, උපසේන වගේ හාමුදුරුවොත් විශේෂයෙන්ම මහාවංශය රචනා කරපු මහානා මහාමුදුරුවොත් ලියලා ඉවර කරනවා නේද? ඒ අටුවා සාහිත්‍යයේ විශේෂ අවස්ථා. විශේෂයෙන්ම අපිට මතකයට එනවා ක්‍රිස්තු වර්ෂ 5 වන සතවර්ෂයේ නේද? මහාවංශය ලියපු මහානා මහාමුදුරුවෝ උන්වහන්සේ සද්ධර්මය සරලව සුගමව විස්තර කරද්දී ලංකාවේ ඉතිහාසයේ ලෝකයේ ඉතිහාසයේ නේද? බුද්ධත්වයේ ඉඳලා නේද? බුද්ධ පරිනිර්වාණයේ ඉඳලා වර්තමානයේ දක්වා අපේ ඉතිහාසය කියනවා නේද? ඉතින් අපි ගාව තියෙන හොඳ සාහිත්‍ය මූලාශ්‍රයක් වංශ කතාවක් තමයි මහාවංශය කියලා කියන්නේ. ඒ මහාවංශයත් එතකොට එක පැත්තකට අටුවා ග්‍රන්ථයක් නේද? අනිත් පැත්තට මොකක්ද? පාලි සාහිත්‍යයේ සුවිශේෂී සම්දිස්ථාන. ඒ කාරණා දෙකම තියෙන ග්‍රන්ථයක් ඇරිටයි අපි මේක සලකනු ලබන්නේ. බුද්ධදාස රජු දවස ධර්ම කතික කියලා හාමුදුරු කෙනෙක් පාලියෙන් තිබිච්ච ත්‍රිපිටකය සිංහල භාෂාවට පෙරලනවා. පුතේ පාලි අපිට තේරෙන්නේ නැහැ, මිනිස්සුන්ට තේරුම් ගන්න බෑනේ. එහෙනම් සිංහල භාෂර පෙරලනවා. මහා අට කතා, මහා පච්චරි අට කතා, කුරුන්දි අට කතාව, සංකේ පට්ට කතාව, සඳ කට්ට කතාව කියලා කොටස් පහකින් සිංහල අටුවාව ලිය වෙනවා නේද? විශේෂයෙන්ම ඔබ දන්න අටුවා ග්‍රන්ථ තියෙනවා නේද? අද ඔබ සිංහල සාහිත්‍ය සිංහල පාඩමක් ඉගෙන ගනිද්දී ඔබ දන්නවා අටුවා සාහිත්‍ය ගැන නේද? ඔබ කියවන සමන්ත පාසාදිකාව, සුමංගල විලාසිනිය, සාරත්ප්ප කාසිනිය, පපංච සුදනී, ධම්මපදට්ට කතාව, ජාතකට්ට කතාව මේ අටුවා ග්‍රන්ථවල නිර්මාණ නේද? ඔබ සිංහල පන්තියේදී ඉගෙන ගන්නවා මොකක්ද? ඈ ජාතක කතා ගැන. ජාතක කතා ගැන ඉගෙන ගනිද්දී ඔබට ජාතකට්ට කතා වැදගත් වෙනවා නේද? ධම්මපදට්ට කතා වැදගත් වෙනවා ඔබට සතරම රත්නාලි ඉගෙන ගනිද්දී නේද? මේ සියල්ලම අපිට ලැබෙන්නේ මේ මහා විහාරිකයන් රැකලා දුන්නු මේ කියන අටුවා සාහිත්‍යයත් එක්ක නේද? මීළඟට මම ඔයාලට කියන්න යනවා මහා විහාරය දේශීය ආයතනයක් නොවන බව. ජාත්‍යන්තර ආයතනයක් වෙච්ච හැටි නේද? මහා විහාරයේ දේශීය ආයතනයක් නෙවෙයි, ජාත්‍යන්තර ආයතනයක් වුණේ කොහොමද? විශේෂයෙන්ම මහා විහාරය අනුරාධපුරයේ සංග්‍රහේන්ද්‍රගත වෙලා තිබුණත් ඒකේ ශාඛාවක් තිබුණා පුතේ දකුණේ. ඒ තමයි රුහුණේ. රුහුණේ මාගම්පුරයේ ශාඛාවක් තිබුණා. එතකොට පිරිසුදු බුදුදහම හොයාගෙන ආයත අනුරාධපුරයෙන් විතරක් නෙමෙයි රුහුණේ මාගම්පුරයෙන්ුත් මේක හොයාගන්න පුළුවන්. විශේෂයෙන්ම ಭಾರತයේ, චීනයේ, සියමය, බුරුමය, පර්සියා වගේ භික්ෂුන් වහන්සේලා පිට රටවල හාමුදුරු ලංකාවට එනවා. ඒ ලංකාවට එන්නේ මහා විහාරය ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයක් වෙච්ච හින්දා. මීට කලනොත් මං කිව්වා බුද්ධඝෝෂ හාමුදුරුවෝ නේද විශාඛ පිටිමල්ල ධම්මපාල වගේ අය එන්නේ ඇයි? මේ අටුවා සාහිත්‍ය තිබුණා මෙහි. නා අටුවා තිබුණේ හින්දා ජාත්‍යන්තර වශයෙන් පිළිගැනීමක් ඇති වෙලා තිබුණා නේද? විශේෂයෙන්ම ෆායන් හාමුදුරුව ගැන මම මතක් කළා. ක්‍රිස්තු වර්ෂ 412 දී ෆායන් ලංකාවට එනවා. අභේගිරිය වාසය කළේ. නමුත් ෆායන් තමන්ගේ වාර්තාවල, දේශාටන වාර්තාවල සඳහන් කරනවා මොකක්ද? මේ කාරණය සම්බන්ධයෙන් නේද? ඉතින් ෆායන් තමන්ගේ දේශාටන චීන ගවේෂකයෙක්, චීන දේශාටන භික්ෂුවක් නේද? ඒ චීන දේශාටන භික්ෂුව අපිට කියන්නේ මොකක්ද? මහා විහාරයේ ජාත්‍යන්තර වැදගත් ස්ථානයක් කියන එක නේද? මහා විහාරයේ භික්ෂුන් වහන්සේලාට දේශීය විදේශීය වශයෙන් වැදගත් කියන කාරණය ගැන. රයිට්.
අපි දැන් සාකච්ඡා කරමින් ආවේ මහා විහාරය ගැන. අපි මහා විහාරය ආරම්භය ඉතිහාසයේ කොහොමද මොන විදිහටද ආරම්භ වුණේ කියන කාරණය ගැන සාකච්ඡා කළා. ඉන් අනතුරුව මහා විහාරික භික්ෂුන් වහන්සේලාගේ විපුලත්වය ගැන කතා කළා. ඔවුන් කරපු ආගමික හා ලෝක සේවාවන් ගැන කතා කළා. සමාජීය මෙහෙවරයන් ගැන කතා කළා. රජවරුන්ට මඟ පෙන්වපු ආකාරය ගැන කතා කළා නේද? අවසන් වශයෙන් අපි එනවා මේ යෝධ ආයතනය අවසානයේදී විනාශ වෙන්නේ කොහොමද කියන කාරණේ. නාලන්දා විශ්වවිද්‍යාලය විනාශ වුණා වගේමයි පෙර අපරදිතික ශිෂ්‍යයන්ට දැනුම ලබා දුන්නු දේශීය භික්ෂුන් වහන්සේලාට ගිහියන්ට විතරක් නෙමේ ජාත්‍යන්තරයටම අටුවා සාහිත්‍ය විභජ්‍යවාදී තේරවාදී බුදුදහම ලබා දුන්නු මේ ආයතනය දකුණු ඉන්දියානු ආක්‍රමණයත් එක්ක චෝල ආක්‍රමණයත් එක්ක විනාශයට පත් වෙනවා. ඒ 11 වන ශතවර්ෂයේදී පස්වන මිහිඳු රජුරන්ගේ කාලේ අනුරාධපුර යුගයේ බිඳ වැටෙන බව ඔබ දන්නවා නේද? අනුරාධපුර යුගයේ බිඳ වැටෙන ඔන්න මෙන්න කාලේ මහා විහාරය විනාශයට පත් වෙනවා. මහා විහාරය විනාශ වෙන්න පටන් ගන්න පුතේ මහා විහාරයට ප්‍රතිවිරුද්ධව අභයගිරිය නිර්මාණය වීම, පසු කාලනෝ දක්කිනිගිරිය නිර්මාණය වීම, ඊටත් පසුව ජේතවනය නිර්මාණය වීම නේද? සාගලීය නිකායිකයන්, ධර්මරුචි නිකායිකයන්, තේරිය නිකාය අතික්‍රමණය කරනවා. එහෙනම් මහා විහාරයේ බලය අඩු වෙනවා. උදාහරණයක් ඇටියට ෆායන් 412 දී ලංකාවට එද්දී එයා කියනවා අභයගිරිය භික්ෂූන් 5000ක් හිටියා, හැබැයි මහා විහාරයේ හිටියේ 3000යි කියලා. හැබැයි මතක තියාගන්න ඈත අතීතයේ දුටුගැමුණු රජුරන් කාලේ ලක්ෂ ගණන් භික්ෂූන් කොහෙද හිටියේ? මහා විහාරයේ. ආයතන 364යි. ඒ තරම් ලොකුට තිබුණා. හැබැයි පස්සේ කාලේ කොයිතරම් පරිහානියට පත් වුණා? 3000යි. අභයගිරියට දෙවෙනි වෙලා. එහේ 5000යි මෙහි 3000යි. ඒ තරම් අඩු වෙලා තියෙනවා. මේ ආකාරයට මහා විහාරයේ ක්‍රමක්‍රමයෙන් පරිහානියට යනවා. ප්‍රබල ලෙස බලපෑවේ නිකාය වේදය. අනිත් කාරණේ තමයි රාජ අනුග්‍රහයන්වල බියාම. දාත් සේන වගේ රජවරු, වහාරක තිස්ස වගේ රජවරු, විශේෂයෙන්ම වලගම්බා රජුරු, ඊටත් වඩා බරපතල ලෙස මහසෙන් රජුරු නේද? මහසෙන් උග්‍ර ලෙස මේ මහා විහාරයට ප්‍රතිවිරුද්ධව ක්‍රියා කරන්නේ. මහා විහාරයේ බිමට සමතලා කළ උඳු වැපරුවා, භික්ෂුන් වහන්සේලාට කන්න බොන්න තහනම් කළා, දාන දෙන අයට දඩයක් නියම කළා, විනාශ කරලා ක්‍රියාත්මක කළා සංඝමිත්‍රත් එක්ක එක්කහුවෙලා නේද? මේ ආකාරයට බිහි වෙච්ච මහා විහාරය ක්‍රමක්‍රමයෙන් පරිහානියට පත් වෙලා චෝල ආක්‍රමණයත් එක්ක ක්‍රිස්තු වර්ෂ 1017 දී විනාශයට පත් වෙනවා. හැබැයි මතක තියාගන්න මෙන්න මේ කාරණේ. මහා විහාරයේ ගොඩනැගිලි ටික වශයෙන් ආයතන සිද්ධාස්ථාන වශයෙන් විනාශ වුණාට මහා විහාරික භික්ෂුන් වහන්සේලා අනුරාධපුරේ ඉඳලා ගියා කොහෙටද? පොළොන්නරුවට. එහෙනම් තේරිය සම්ප්‍රදාය රැකුණා, විභජ්‍යවාදයත් රැකුණා. තැන විතරයි වෙනස් වුණේ භික්ෂුන් වහන්සේලා ගියා. ඒ භික්ෂුන් වහන්සේලාගේ භික්ෂු පරපුර අදටත් පුතේ අපි ආඩම්බරෙන් කියනවා මොකක්ද? මේ වර්තමානයටත් අදටත් අපිට සමාජයේ දැක ගන්න පුළුවන්. ඒ බුද්ධ පුත්‍රයන් වහන්සේලා එදා මහා අරිත්ත මහ රහතන් වහන්සේගෙන් ආරම්භ වෙලා අද දක්වාම වර්තමානයේ දක්වාම ඇවිල්ලා තියෙනවා. මේ ආකාරයට තමයි අපිට මහා විහාරය හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. මතක තියාගන්න ඔබ මහා විහාරයට සමගාමීව අභයගිරියත් ඔබෙන් විභාගයට අහන්න පුළුවන්. ඉතින් ජාතික රූපවාහිනිය දේ දුව දරුවන්ගේ අධ්‍යාපන දැනුම ලබා දෙන මේ මහඟු සත්කාරය ක්‍රියාත්මක කරද්දී නේද අප අද දිනට මහා විහාරය නම් ඉතා වැදගත් මාතෘකාවක් සාකච්ඡා කළා. ඉදිරි පාඩමකදී නැවතත් ලබන සතියකදී හමු වෙමු. හැමතෙරුවන් සරණයි. ආයුබෝවන්.